ආයුබෝවන් හැමෝටම බොයිලර් කුකුල් ව්‍යාපාරය ගැන අපි කරන වීඩියෝ මාලාවේ 3 වෙනි පියවරටයි මේ ඔයාලා සාදරයෙන් පිළිගන්න හදන්නේ. සෞඛ්‍ය සම්පන්න ලාභදායී ගොවිපළක් හදන එක ඔයාලගේ සිහිනයක්ද? එහෙනම් මේ ගමනේදී අපි හැමෝම මුහුණ දෙන අභියෝග තියෙනවා. ඉතින් මේ හැම අභියෝගයක්ම ජය අරගෙන සාර්ථක වෙන්න තමයි මම මේ ඔයාලට උදව් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. මේ තමයි මගේ සත්ව ගොවිපලේ 4 වෙනි දවසේ උදේ වරුව. බලන්නකෝ මම අර කිව්ව තැටි ඔක්කොම අයින් කරලා ලොකු කෑම භාජන තමයි තියලා තියෙන්නේ. එක තැටි දෙකක් වගේ තමයි තියෙන්නේ. ඊටු ඔක්කොම අයින් කරලා තියෙන්නේ. මම ඔයාලට කිව්වා ඉස්සෙල්ලාම තැටි අයින් කරනකොට එකින් එක අයින් කරන්න ඒ වෙනුවට ලොකු භාජන තියන්න. මොකද සතා එක පාටම හුරු වෙන්නේ නැහැ. එක පාටම තැටි ටික අයින් කරලා ලොකු භාජන තිබ්බොත් එයාලා හැම කන්න පුරුදු වෙන්නේ නැහැ. අද හවස් වෙද්දි මේ තැටි දෙකත් අයින් කරලා දානවා. එතකොට සම්පූර්ණයෙන්ම එයාලා පුරුදු වෙලා ඉවරයි ලොකු භාජන වලින් කෑම කන්න. ඇයි මේ තැටි වලින් කෑම කියන්න එපා කියන්නේ? ඒ ඇයිද දන්නවද? දැන් එයාලා ওই තැටියට බැහැලානේ කෑම කන්නේ. එතකොට එයාලගේ මල පහත් ඒකටම තමයි වැටෙන්නේ. ඊට පස්සේ තව සතෙක් ගිහිල්ලා ඒ මල පහත් කනවා. එතකොට එයාලට තව විස බීජ වැඩි වෙලා ලෙඩ වෙන අවදානම වැඩි වෙනවා. බලන්නකෝ ඒ තැටිවල තියෙන මල පහ ටික. හරි, අපි දැන් සූදානම් වෙන්නේ අපේ කූඩුව ටිකක් ලොකු කරන්න. මම ඔයාලට කියලා දුන්නා පූඩරේ හදනකොට එක සතෙක්ට දෙන්න ඕනේ 0.2ක ඉඩ ප්‍රමාණයක් කියලා. ඒකෙන් සත්තුන්ට හොඳට උෂ්ණත්වයක් ලැබෙනවා. සත්තුන්ට ඕන ඉඩ ප්‍රමාණයක් ලැබෙනවා. අද මගේ පැටවුන්ට 4 වෙනි දවස. අද මගේ පැටව් 1100ට අලුත් නිදහසක් දෙන්නයි යන්නේ. සතෙක්ට වර්ග අඩි 0.25 බැගින් අද මම කූඩුවෙන් ඉඩ දෙන්න තමයි සූදානම් වෙන්නේ. ඒ කියන්නේ සත්තු 1100ට වර්ග අඩි 275ක්. හරි. ඇයි දැන් අපි 4 වෙනි දවසේ සත්තුන්ට ඉඩ දෙන්නේ? යාළුවනේ, සත්තු 1100ක් එකම තැනක හිර වෙලා හිටියොත් උන්ගේ ඇඟේ රස්නේ වැඩි වෙලා හීට් ස්ට්‍රෙස් එක හැදෙන්න පුළුවන්. ඒ වගේමයි වසූරිය එක තැනක ගොඩ ගැහුණොත් ලිටර් එක ඉක්මනට තෙත් වෙනවා. අද මම එක සතෙක්ට වර්ග අඩි 0.25ක් ඉඩවෙන් කරලා මුළු ඉඩ ප්‍රමාණය වර්ග අඩි 275ක් දක්වා වැඩි කරනවා. මේකෙන් පැටවුන්ට නිදහස ඇවිදින්න විතරක් නෙමෙයි හැමෝටම එක හා සමානව වතුර හා කෑම ලබා ගන්නත් මඟ පෑදෙනවා. හරි, දැන් බලන්නකෝ මගේ ලිටර් එක. ඒකේ සත්තුන්ගේ මල පහ කරපු විදිහ බලන්න. මේ බලන්න දුඹුරු පාටයි සුදු පාටයි තියෙන්න ඕනේ. ඊට අමතරව වෙන වර්ණයක් තියෙනවා නම් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද එයාලට ලෙඩක්. අපේ නම් හැමෝගෙම මේ වගේ තමයි තිබ්බේ. අපි කූඩුව ලොකු කරගත්තේ මෙන්න මෙහෙම. ඉස්සෙල්ලාම සත්තුගේ කූඩුව අරින්න නැතුව එළියෙන් ඕන ගාන හදාගෙන මේ විදිහට 10 දාගත්තා. ඔන්න ඉතින් මේ වැඩේ කරනකොට ටිකක් පරිස්සමින් සත්තු බය කරන්නේ නැතුව කරගත්තොත් තමයි හොඳ. ඉතින් එයාලා චූටි සද්දයකටත් හරි ඉක්මනින් බය වෙනවනේ. ඔන්න ඉතින් අපි කූඩුව ලොකු කරගෙන ඉවරයි. ඉතින් බලන්නකෝ එයාලගේ සතුට කූඩුව ලොකු වුණාට පස්සේ අපි ඉටිකොල වලින් වහලානේ තිබ්බ එක පැත්තක්. ඒ ඉටිකොල උඩට උස්සලා තියෙන්නේ. ඉතින් දැන් එයාලට චුට්ටක් අර රස්නේ ගතිය අඩු වෙලා අර සීතල හුලඟ එද්දී හොඳට හුස්ම ගන්න පුළුවන්. අපේ ගොවිපළ තියෙන්නේ කන්තලේ ප්‍රදේශයේ. ඉතින් ඒක වියලි කලාපයක් නිසා ටිකක් රස්නේ වැඩි. ඉතින් අපි 4 වෙනි දවසේ කූඩුව ලොකු කරලා එක සතෙක්ට 0.25ක ඉඩ ප්‍රමාණයක් දීලා අපි ඉටිකොල ටික ඔක්කොම අරිනවා. ඉටිකොල ටික ඔක්කොම අරිනවට කිව්වට අපි වටේට මම දාලා තියෙන්නේ සාරි. ඒක නිසා යටපැත්තෙන් හුලං එන්නේ නැහැ. උඩින් විතරයි හුලඟ එන්නේ. ඇත්තටම මේක සාර්ථක ක්‍රමයක්.
සත්තුන්ට දින 5ක් යනකම් එයාලගේ ඇඟට හුලං වදින්න හොඳ නෑ. එතකොට කියනවා යෝක් එක වදිනවා කියලා. එහෙම වුණාම සත්තු මැරෙනවා. ඒ නිසා හොඳම ක්‍රමේ තමයි යට පැත්තෙන් ඉටිකොල වෙනම ගහගන්න බලන්න. මම එහෙම ගහපු නැති නිසා මම නම් සාරි තමයි වට කරගත්තේ. එතකොට මේ ඇතුළ ලිටර් එකේ ඇමෝනියා වායුව උඩින් එළියට යනවා. ඒක නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සත්තුන්ට හරි ගානට හීට් එකක් තියෙනවා. ඇඟට හුලං වදින්නෙත් නැහැ. ඔයාලත් අනිවාර්යෙන් මෙන්න මේ විදිහට කරලා බලන්න. සත්තුන්ට එළියෙන් හිරු එළියත් පැනනට පස්සේ එයාලට හරිම සතුටුයි. හැබැයි මගේ පුංචි පැටව ටික තාම එළිය නම් දැකලා නැහැ. එයාලට එළිය බලන්න වෙන්නේ දින 5න් පස්සේ තමයි. එතකන් ඉතින් මම ওই විදිහට කවර් කරලා තමයි තියන්නේ. හොඳට මතක තියාගන්න දවස් 5ක් වෙනකන් සත්තුන්ට හුලං වදින්න දෙන්න එපා. හරි අපි දැන් ඊළඟට මොකද්ද කරන්න යන්නේ? මේ බලන්නකො මොනවද කරන්න කියලා. මේ තමයි කූඩුව රේක්ක කරනවා. අපි හරියටම 4 වෙනි දවසේ උදේ කූඩුව ලොකු කරලා ඉටිකොල ඇරලා රේක්ක කරන්න ගන්නවා. මොකද සත්තුන්ගේ ලිටර් එක දැන් චුට්ටක් තෙත් වෙලා තියෙන්නේ. ඉතින් සත්තුන්ට අලුත් ලිටර් එකක් ලබා දෙන්න අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට රේක්ක කරගන්න එක. යාළුවනේ මම රේක්ක කිරීම ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ඔයාලට ඊගාව වීඩියෝ එකෙන් අරගෙන එන්න. මොකද මේ වීඩියෝ එක දික් වෙනවා මම මේ සම්පූර්ණ විස්තරේ මම ඔයාලට කියලා දෙන්න ගියොත්. ඉතින් ඒ වීඩියෝ එකත් එක්කම තව මම ඊගාවට 4 වෙනි දවසේ උදේ ඉඳන් දෙන්න ඕනේ බෙහෙත් මොනවද කියලාත් අරගෙන එන්නම්. මාත් එක්කම රැඳී සිටින මේ වීඩියෝ මාලාවේ එක වීඩියෝ එකක්වත් මිස් කරගන්න එපා. මොකද මේක මගේ ලොකු ආසාවක්. මොකද මම මුලින්ම පොරොන්දු වුණා කිසිම ගුරු මුෂ්ටියක් නැතුව මම හැම දෙයක්ම ඔයාලට කියලා දෙනවා කියලා. ඇත්තටම YouTube එකේ සර්ච් කරලා බලන්නකෝ මේ බොයිලර් ව්‍යාපාරය හදන හැටි. සමහර අය පොඩි පොඩි වීඩියෝ දැම්මට මම වගේ මුලින් ඉඳන් හදන වීඩියෝ සීරියස් මාලාවක් කවුරුත් අරගෙන එන්නේ නැහැ. මම දැක්කා මේ YouTube එකේ තියෙන සමහර කම්පැනියක් ඒකෙත් පොඩ්ඩක් විස්තර කියලා එයාලගේ WhatsApp අංකයට ඇවිල්ලා එහෙම තමයි එයාලගේ ඩීටේල් දෙන්නේ. ඒත් මම එහෙම කරන්නේ නෑ. මම දන්න හැම විස්තරයක්ම ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඒ වෙනුවෙන් මට ලොකු ගෙවීමක් කරන්නේ නැහැ. ඇත්තටම මට ඕනේ බින්දුවේ දැනුමක් තියෙන මිනිස්සෙක්ට වුණත් මේ මගේ වීඩියෝ මාලාව බලලා එයාලා සාර්ථක වෙනවා නම් ඇත්තටම මම ඒ ගැන සතුටු වෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එක ඉවර කරන්නම්. මොකද තව දික් වුණොත් ඔයාලට බෝරින් වෙයි. ඊගා වීඩියෝ එකේ මම රේක කරන විදිහ අරගෙන එනවා. ඉතින් මගේ වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මම එවන හැම වීඩියෝ එකක්ම ඔයාලට ලැබෙන්න සැලැස්වෙන්න. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්. ආදරේ හැමෝටම.